ඉතින් මේ ඉන්නේ අපි දවස් 3කට විතර කලින් මුදාගත්ත පඳුරුහාල් දණ්ඩා. ඉතින් මේ අහිංසක සර්පයාව අපි අද නිදහස් කරන්න යන්නේ. ඉතින් අපි මෙයාව අදාළ රක්ෂිතයකට නිදහස් කරන්න යනවා. ඉතින් මේ ඉන්නේ පඳුරුහාල් දණ්ඩා. ඉතින් වීඩියෝ කරන්නේ මගේ යාළුවා. එයයි මායි තමයි ගොඩක් අපේ ගෙවල් පැත්තේ සර්පයෝ ආවන්නේ අල්ලගන්නේ නුවරාවට. ඉතින් දැන් මං යාළුවාට දෙනවා මෙයාව නිදහස් කරන්න කියලා. ඉතින් අපි එයා යන විදිය බලමු. ඉතින් මේ ඉන්නේ මගේ යාළුවා. ඔන්න දැන් එයා නිදහස් කරන්න යන්නේ. එහෙනම් අපි එයාව යමු. ඔව් ඉතින් අපි ඒ සර්පයාව නිදහස් කරා. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් මේ වගේම සර්පයෙක් අල්ලන විදිය සහ එයාගේ විස්තරයි ඔක්කොම සහ යවන විදියයි එයාව රිලීස් කරන රෙස්කියු කරන ඔක්කොම අපි ආය තවත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඉතින් ආය තවත් වීඩියෝ හම්බ වෙනතුරු සමුගන්නවා. සුබ දවසක්.